අයිබෝන් කියලා පිළිගන්න ඔබ සියලු දෙනාම AM Technet YouTube channel එකට. මේ දවස්වල තියෙන ඉන්ටර්නෙට් ප්‍රශ්නත් එක්ක හැමෝම හොයනවා unlock router එකක් hot sim එකක් දාලා වැඩ කරන්න පුළුවන්. අපි අද කතා කරන්න යන්නේ Huawei B311 කියන router එක hot sim එකක් දාලා මොන වගේ speed එකක් ගන්න පුළුවන්ද කියලා. මම මේ router එකට hot sim එකක් දාලා තියෙන්නේ. වෙබ් බ්‍රවුසර් එකෙන් ලොග් වෙලා බලමු කොහොමද ඇතුලේ තියෙන settings ටික කියලා. ලෑන්ඩින් පේජ් එකේ පේනවා මම දාලා තියෙන කනෙක්ෂන් එක මොකක්ද කියලා, කොච්චර සිග්නල් ස්ට්‍රෙන්ත් එකක් තියෙනවද කියලා. රවුටර් එක ඇතුළට ගියාම ඉස්සෙල්ලාම පේනවා මේකේ 4G hot sim එකක් දාලා තියෙන්නේ, කොච්චර සිග්නල් ස්ට්‍රෙන්ත් එකක් තියෙනවද කියලා. devices දෙකක් කනෙක්ට් කරලා තියෙනවා. අපි advanced settings අතරට ගිහිල්ලා system tab එකට ගිහලා බලමු එතන පෙන්නන figures මොනවද කියලා. එතන පෙන්නනවා signal strength එකට අදාළ values මොනවද කියලා. ඔයාලට වීඩියෝ එක බලා ගන්න පුළුවන්. දැන් මම කරන්න යන්නේ mobile phone එක use කරලා මේ router එකට log වෙනවා Huawei Manager කියන app එකෙන්. Huawei Manager app එකෙන් log වුණාම ඔයාලට පේනවා ඉස්සලා වගේ මේකේ model number එක, network එක select කරලා තියෙන්නේ 4G auto කියලා, කොච්චර signal strength එකක් තියෙනවද. application එකේ දකුණු පැත්තේ පෙන්නනවා උඩ දාලා තියෙන්නේ hot sim එකක්. ඒකේ cell ID එකත් එක්ක තමයි information එක පෙන්නන්නේ. දැන් අපි බලමු fast.com site එකට ගිහිල්ලා කොච්චර speed එකක් ලැබෙනවද කියලා මේ connection එකට. මේ වෙලාවේ 6 Mbps වගේ ස්පීඩ් එකකට හිට් වෙනවා. මේ කනෙක්ෂන් එකේ ෆයිනල් වැලියු එක විදියට ඇවිල්ලා තියෙන්නේ 2.8 Mbps. අපි බලමු අප්ලෝඩ් ස්පීඩ් එක මොන වගේද කියලා. මේ වෙලාවේ අප්ලෝඩ් ස්පීඩ් එක අපිට ලැබෙන්නේ 7 Mbps. අපි ඊළඟට බලමු speedtest.net site එකට ගිහිල්ලා මේ කනෙක්ෂන් එකට මොන වගේ ස්පීඩ් එකක් ලැබෙනවද කියලා. ping එක 61 milliseconds වලට තමයි තියෙන්නේ. download speed එක 5.72 speed එකට වගේ hit වෙනවා. download speed එක නැවතුනේ 4.53 Mbps වලට. upload එක 6.23 Mbps වලින් තමයි මේ connection එකේ speed එක measure කරලා තියෙන්නේ speedtest.net site එකේ. මම දැන් කරන්න යන්නේ මේ router එකේ band එක change කරලා බලනවා මොන වගේ speed එකක් ලැබෙනවද අනිත් bands වල කියලා. මම දැන් 4G auto band එකේ ඉඳලා band 1 එකට change කරලා බැලුවා. band 1 එකේ hutch එකේ කිසිම service එකක් ලැබෙන්නේ නැහැ අපිට. ඒ නිසා අපිට signal මුකුත්ම පෙන්වන්නේ නැහැ router එකේ. දැන් මම try කරලා බලන්නේ band 3 එකට change කරලා signal එනවද කියලා. band 3 එකේ ඕගොල්ලන්ට පේනවා පොඩි signal ප්‍රමාණයක් එනවා මම ඉන්න තැනට. අපි බලමු ඒකේ මොන වගේ internet speed එකක් අපිට ගන්න පුළුවන්ද කියලා.
fast.com සයිට් එකේ ඔයගොල්ලන්ට පේනවා 1.8 Mbps වගේ ස්පීඩ් එකක් ලැබුණේ මේ බෑන්ඩ් 3 එකට හච් එකේ. speedtest.net සයිට් එකට ලොග් වෙලා අපි ස්පීඩ් එක ටෙස්ට් කරලා බලමු. ping එක 194 වගේ, කියන්නේ ගොඩක් latency එකක් තියෙනවා. ඩවුන්ලෝඩ් ස්පීඩ් එක සාමාන්‍යයෙන් එන්නේ 1.7 1 Mbps වගේ. අප්ලෝඩ් ස්පීඩ් එක less than 1 වගේ තමයි එන්නේ. මේ බෑන්ඩ් එකේ අපිට බලාපොරොත්තු වෙන මට්ටමට ස්පීඩ් එක ගන්න විදියක් නැහැ. හැබැයි වෙන පැතිවලට මේ බෑන්ඩ් එකේ හොඳටම සිග්නල් තියෙනවා. අපි දැන් Huawei manager එකට log වෙලා බලමු තව බෑන්ඩ් එකකට change කරලා කොහොමද ස්පීඩ් එක ලැබෙනවද නැද්ද කියලා. මම දැන් බෑන්ඩ් 3 එකේ ඉඳන් බෑන්ඩ් 7 එකට මාරු ගන්න try කරා. 7 එකේ වැඩ කරන්නේ නැහැ. අපි දැන් බලමු බෑන්ඩ් 8 එකට මාරු කරලා. ඔයාලට පේනවා මේක බෑන්ඩ් 8 එකට මාරු කරාම පෙන්නන සිග්නල් ස්ට්‍රෙන්ත් එක රවුටර් එක ඔටෝ කියන මෝඩ් එකේ තියෙද්දිත් මේ බෑන්ඩ් එකේ තමයි වැඩ කරලා තියෙන්නේ. මේ සිග්නල් ස්ට්‍රෙන්ත් එකම තමයි තිබුණේ. ඒ නිසා අපි බලමු කොහොමද ආපහු මේක ස්පීඩ් ටෙස්ට් එකක් කරලා මොන වගේද තියෙන්නේ කියලා ස්පීඩ් එක. අපි fast.com එකේ ස්පීඩ් එක ටෙස්ට් කරනකොට අපිට පේනවා ඩවුන්ලෝඩ් ස්පීඩ් එක 3 Mbps ස්පීඩ් එක වගේ තමයි නවතින්නේ. අප්ලෝඩ් ස්පීඩ් එක 7.5 Mbps වගේ ස්පීඩ් එකක් තමයි අපිට fast.com එකෙන් ලැබෙන්නේ. අපි නැවතත් speedtest.net කියන සයිට් එකනොත් ස්පීඩ් එක ටෙස්ට් කරලා බලමු. speedtest.net සයිට් එකකින් අපි බලනකොට අපිට පේන්නේ ping එක 51 milliseconds, download speed එක 3.63 Mbps, upload එක 6.76 Mbps speed එකක් තමයි අපිට ලැබෙන්නේ. අපි නැවතත් Huawei manager app එකට log වෙලා බලමු බෑන්ඩ් 28 එකේ හච් එක වැඩ කරනවද කියලා. අපි බෑන්ඩ් 28 එකට චේන්ජ් කරාට හච් එකේ no service කියන එක තමයි වැටෙන්නේ. හච් එක වැඩ කරන්නේ බෑන්ඩ් 3 එකයි බෑන්ඩ් 8 එකයි විතරයි. රවුටර් එකේ ලෑන්ඩින් පේජ් එකට ගියාමත් ඔයගොල්ලන්ට පේනවා ඒකේ සිග්නල් ඩිටෙක්ට් කරලා නැහැ. no service කියන ස්ටේටස් එකක් තියෙන්නේ.
මම ආපහු යනවා Huawei Manager කියන ඇප් එකට ගිහිල්ලා network selection එක auto කියලා set කරනවා. මොකද මට වෙන sim එකක් දැම්මත් මේක automatically වැඩ කරන්න ඕන. band එක auto mode එකට change කරාම වලට පේනවා signals පෙන්නනවා router එකේ web browser එකෙන් log වුණාමයි Huawei Manager application එකනයි. ඔයාලා try කරලා බලන්න Huawei B311 router එකක් එක්ක hot sim එකක්. ඔයාලගේ comments මේ වීඩියෝ එක යටින් දාන්න. තවමත් subscribe කරලා නැත්නම් AIM Technet YouTube channel එක subscribe කරන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිත් අයට දැනගන්න share කරන්න. අපි තවත් tech වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.